ඉතින් ඔයා මගේ චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මං ඉතින් ඔයාලට අද කියලා දෙන්න යන්නේ ඉතින් ඔයාලට හෙඩ්ෂොට් වදින්නේ නැද්ද? හෙඩ්ෂොට් කොච්චර හෙඩ්ෂොට් ගහන්න හැදුවත් වදින්නේ නැත්නම් ඉතින් ඔයාලට හෙඩ්ෂොට් වදින විදිහට හදාගන්න ඕන නම් ඉතින් කරන්න තියෙන්නේ පොඩි දෙයයි. ඔයාලා මේ YouTube channel එක subscribe කරලා like එකක් දාලා කමෙන්ට් එකක් දාලා යන්න විතරයි. ඊට පස්සේ ඔයාලා මේ සෙන්සිටිව් අපි වීඩියෝ එකට ගිහිල්ලා මම කතා කරමුකෝ හිතේ ටික. ඉතින් ඔයාලා ගේම් එකට ගිහිල්ලා තාමත් හදාගන්න නැතුව ඇති. ඉතින් මේ සෙටින් ටික හදාගත්තොත් ඔයාලට ඉතින් ඔලු පලන්න පුළුවන්. ඉතින් බොයිස් ඉතින් ෆැනල් ගහනුන් වගේ නෙමෙයි. ඉතින් මේක ගේම් එකකින්ම දීලා තියෙන එකක්. ඔයාලා හිතන්න එපා ෆැනල් එකක් කියලා. ඉතින් බොයිස් ඔයාලට මේ සෙටින් මෙන්න මෙතන උඩ අයිකන් එක මෙන්න මෙතන උඩ අයිකන් එක තියෙන්නේ. මෙන්න මෙතන ඒක උඩ එක පාරක් ඔබලා මෙතන සෙන්සිටිව් කියන එකට ගිහිල්ලා ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ජෙනරල් එක, රෙඩ් ඩොට් එක, 2 scope, voice නේ, ස්නයිපර් ස්කෝප්, ෆ්‍රී කැමරා බටන් කියලා ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලා මේක ෆුල්ම දාගෙන ගැහුවොත් ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් එක හෙඩ්ඩක්වත් වදින්නේ නෑ. එනිමිගේ ඔළුවට උඩින් යන්න. ඔය ඉතින් මට ඔය වදිනවා. ඉතින් කාලයක් තිස්සේ ගහන හින්දා වදින්නේ නෑ. ඉතින් බොයිස් උඩ යන්නේ. ඉතින් මේක ෆුල්ම දාගන්නත් හොඳ නෑ. ඉතින් ඊට පස්සේ මේක අඩුම කරලා දැම්මොත් ඉතින් ඔක්කොම ටික මේ රෙඩ් ඩොට් එකයි ජෙනරල් එකයි. ඉතින් බොයිස් හෙඩ් කියලා ගෑවෙන්නවත් නෑ බොයිස්. බලන්න ඔය කොච්චර ඉඩ තිස්සත් යන්නේ නෑ. හෙඩක් ගෑවෙන්නවත් නෑ බොයිස්. ඉතින් ඔයාලා මේක ඔයාගේ ගානට දාගත්තොත් ඉතින් මට වදින්නේ 200යි රෙඩ් ඩොට් එක ජෙනරල් එක වෙන්නේ බොයිස් මේ උඩට යන එක වැඩි වෙනවා. අර උඩට යන එක අඩු වෙනවා බොයිස්. මේ රෙඩ් ඩොට් එකෙන් එන්නේ ඉතින් වැඩි වෙනවා. ජෙනරල් එක වැඩිම කරලා ඉතින් මේ රෙඩ් ඩොට් එකෙන් එන්නේ බොයිස් මේ දැන් එනිමියාගේ ඇඟට මෙහෙම දැම්මම අතන වදිනකොට උඩට උස්සනකොට ඒක වැඩි වෙනවා අඩු වෙනවා. ඒක තමයි එතනින් කරන්නේ බොයිස්. ඉතින් ඔයාලා හදලා බලන්න ඉතින් බොහෝ මේ සෙන්සිටිව් එක දාලා බලන්න ඉතින් බොයිස් මේක බොහෝ සමහරුන්ට හරියනවා සමහරුන්ට හරියන්නේ නෑ. ඉතින් තාන්ටම ඕන සෙන්සිටිව් ටිකක් ඕන ඉතින්. ඉතින් ඒක තමයි ඉතින් අද වීඩියෝ එක. එහෙනම් අද මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරනවා. ඉතින් ඔයා මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න නැත්නම් ලයික් කරන්න, ෂෙයා කරන්න නැත්නම් ෂෙයා කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකක සෙට් වෙමු. එහෙනම් අදට අපි ගියා.